ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා Travel with Chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් කරන් ආවා. ඒ තමයි මේ මිරිස් මාළුවක් කොහොමද හදාගන්නේ කියලා. අපි කියමු මිරිස් මාළුවක් කියලා. මේක හරිම ලේසියි හදාගන්න. ඉතින් මම අද හොඳට රසට හදාගන්න පුළුවන් විදිහට මම කියලා දෙන්නම්. ඉතින් ඒකට අවශ්‍ය අමුද්‍රව්‍ය අපි බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් අපිට මාළු ඕන දෙයක් ගන්න පුළුවන් මේක හදාගන්න. නමුත් මම අද අරන් තියෙන කෙලවල්ල මාළු එක. ඉතින් අපි ටූන කියලා කියනවා. ඉතින් ඔන්න ඒ ටික තමයි මේ තියෙන්නේ. මෙතන තියෙනවා කිලෝයක වගේ ප්‍රමාණයක් මේ කටු වයින් කරලා හොඳ පිරිසිදුව සෝදගෙන තියෙන්නේ මේ මාළු. ඉතින් ඒකට අපි අවශ්‍ය වෙන මේ අපේ කුළු බඩු ටික. මේ තමයි උළුහාල් ටිකක් ඕන. කුරුදු පොටු, කහ කුරු ටිකක්, මිරිස් කුඩු ඊළඟට අමු පහේක මම ගන්න මේකට. මොකද මම මේ දෙක මිරිස් කුඩුයි අමු පහේ මම දෙක පොඩ්ඩක් බෙදලා ගන්න. ඉතින් ඒක නිසා මම මේ දෙක පාවිච්චි කරනවා මුලින්ම. ඊළඟට ගොරක අවශ්‍ය වෙන මේ ගොරක පේස්ට් එක. ඉතින් මම හදාගෙන මේ කලින් වීඩියෝ එකක් කරලා ඉතින් කොහොමද ගොරක පේස්ට් එක හදාගන්නේ කියලා. ඒක තමයි මේ තියෙන්නේ. ලුණු තියෙනවා. ඊළඟට අපිට අවශ්‍ය මේ රම්පේ තියෙනවා, කරපිංච තියෙනවා, සුදු ලුණු, ඉඟුරු, අමු මිරිස් තියෙනවා. ඉතින් ඒ අතර අපිට ප්‍රධාන වශයෙන් මේකට අවශ්‍ය වෙනවා ගම් මිරිස්. ඉතින් මේ ගම් මිරිසුත් මම මෙන්න මේ කල්වන් ගෙඩියෙම කොටලා තියෙන්නේ. ඒකත් අපිට අවශ්‍ය වෙනවා සහ වතුර. ඉතින් අපිට මුලින්ම මේකට කරන්න තියෙන්නේ අපිට ඉස්සෙල්ලා මම කලින් කිව්වා වගේ ඔයාලට මිරිස් කුඩු සහ මෙන්න මේ අමු පහේක අපිට පොඩ්ඩක් බැද ගන්න ඕනේ. ඉතින් අපි ඉස්සෙල්ලාම අපි ඒක බැද ගන්න එක කරලා අපි ඊට පස්සේ ලෑස්ති වෙමු මාළු එක හදාගන්න. ඉතින් අපිට තියෙන්නේ මුලින්ම මේක මේ තුන පහ ටික සහ ඊළඟට මිරිස් කුඩු ටික අපිට තියෙන කබලෙට ඒ කබලේ කියන්නේ අපි මේ වගේ පෑන් එකක් අරගෙන මේකේ දාලා පොඩ්ඩක් මේ පාට කර ගන්න ඕනේ. ඒ කියන්නේ බෙද ගන්න ඕනේ. ඉතින් මම මුලින්ම කරන්නේ මේ වගේ මේ තාච්චිය ටික රත් කරලා අරගෙන ඒකට තමයි මම මේ විදිහට මිරිස් කුඩු සහ ඊළඟට මේ අපේ අමු පහේ ටික දාන්නේ. මේ දාලි වල පොඩ්ඩක් මේක මේ බෙද ගන්න ඕනේ. පොඩ්ඩක් පාට වෙනකන් රන්නම් පාට. ඉතින් ඒකෙන් තමයි මාළුවෙක් අපිට පුළුවන් වෙන්නේ කළු පාට කරලා ගන්න. ඉතින් මේක කරද්දි මතක තියාගන්න හරි සැරයි. අපි ඒ වෙනුවට මම දානවා මේ සැර අඩු කරන්න මම ලුණු ටිකක් උඩින් දානවා. එතකොට අර උඩට එන එක අඩු වෙනවා. ඉතින් මේක කරද්දි බලාගෙන මොකද මේකෙදි ගොඩක් ගෙවල් එහෙම කරනකොට ගෙවල් ඇතුලේ හරියට සැරයි මේක. ඒකෙන් එන්නේ ගොඩක් අයට කැස්සත් වෙන්න පුළුවන්. ඒක නිසා පරිස්සමෙන් මේක කරගන්න වගේ. මේක තියලා යන්න එපා. මේක පොඩ්ඩක් හැන්දෙන් සැරින් සැරේ මේක මේ එහාට මෙහාට කරගන්න. එතකොට මේක පාට වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේ පාටට ආවම හොඳටම මල්ලි පෝප් කරගත්තා. මොකද මටත් හරි සැරයි මේක. ඉතින් මේ විදිහට මෙන්න මේ ගානට ගෙන යාම හොඳයි. ඉතින් ඔයගොල්ලන්ට සමහර හිතයි අයි මේක මේ විදිහට කරන්නේ මේ බෙදපු 3-5 දැම්මම හොඳයි. ඉතින් බෙදපු 3-5 වලට අපිට මාළු වලට දාන්න ඕන අවශ්‍ය නැති ඒවා තියෙන නිසා තමයි මම මේ විදිහට මේ දෙක මේ විදිහට මේ බෙදගත්තේ. එතකොට වෙනවා මේක ලස්සන පාටකුත් වෙනවා. ඊළඟට හොඳ රසයකුත් වෙනවා. වැඩිපුර මේක තියෙනවා නේ අපිට පාට ගන්න ඕන. ඒ වගේම මේකෙන් එන ඒ පොඩ්ඩක් මාළු වලට එන්න ඕන සැර මේක හොඳටම ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ගානට අපිට බෙදගත්තාම හොඳට මේ තමයි මම බෙදලා ගත්ත ටික. ඉතාලමත් සුන්දර තියෙනවා. මම ඉතින් මේ බෝල් එකට දාගත්තා. ඊළඟට අපිට මෙන්න මේ වගේ මැටි හට්ටියක් ගන්න ඕනේ අපි මේ වැඩේට. මතක තියාගන්න මේ මාළුව හදද්දී ඔයගොල්ලෝ මේකට දාන්න යන්න එපා. මේක තෙල් දාලා හදන්න එකක් නෙමෙයි මේක. මේක හරියම ලේසියෙන් තෙල් නැතුව මේ ගුණයක් තියාගෙන හදන එකක් තමයි මිරිස් මාළුව. ඉතින් මේක මම අද කියලා දෙන්නේ ඒ විදිහට. ඉතින් අපිට මුලින්ම තියෙන්නේ මෙන්න මේ වගේ හට්ටියක්. මේව මැටි හට්ටියක් නැත්තම් කමක් නෑ. ඔයගොල්ලෝ සාමාන්‍ය හට්ටියක් පාවිච්චි කරන්න. ඒකෙදි අපි මුලින්ම පාවිච්චි කරන මෙන්න මේ මිරිස් අප බෙදගත්ත 3-5 කුඩු ටික මම මේ වගේ දානවා. මෙතන තියෙනවා ටේබල් ස්පූන් 3ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඊළඟට අපිට අනිත් මේ මොකද මේ විදිහට බැදගන්නේ සමහරවිට ප්‍රශ්නයක් වෙයි මෙහෙම බැදගන්නේ කියලා. මේක ඉතින් පාටට ඊළඟට මේ මාළු එක නරක නොවි තියාගන්නත් පුළුවන්. ඊළඟට සහ ඒ සුවඳ හොඳට තියෙන මාළු එකටම පස්සේ. ඉතින් අපි ඊට පස්සේ මේ ටික සියල්ල අපි එකතු කරගමු. ඉංග්‍රීසි සුදු ලුණු හොඳට දාන්න ඕන. කරපිච්ච සිනමන් ස්ටික්ස් ටික අපි මේ විදිහට දාගත්තා. කුඩු පොතු ඊළඟට උළු හාල් ටික ඊළඟට කහ කුඩු සල්පයක්. ඔයගොල්ලන්ට මේක කිරි දාලා හදාගන්න පුළුවන්. නමුත් මේක සමහර අය මේක කිරි දාන්න කැමති. ඉතින් මේක දාන්න පුළුවන්. නමුත් මේක මිරිස් මාළුවක් කියන්නේ අනිවාර්යෙන් මිරිසට තියෙන්න ඕනේ. ඒ නිසා ඊළඟට
ඔයගොල්ලෝ ඉන්න පැත්තක මේ ගොරක නැත්තම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙනුවට තක්කාලි පාවිච්චි කරන්න. නමුත් අනිවාර්යෙන් මාළුවකට ගොරක අවශ්‍යයි. සමහරට මේ පේස්ට් එක නැත්තම් ඔයගොල්ලෝ පේස්ට් එක හදාගන්න වෙනවා. එහෙම නැත්තම් ඔකට ගොරක අඬු කීපයක් පොඩි වෙලාවක් මෙගෙන්න තියලා මේකට දාන්නත් පුළුවන්. මේ ගොරක ටිකක් වැඩිපුර දැම්මට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒකෙදි හොඳ රසය සහ හොඳ ඇඹුලකුත් වෙනවා මාළුවට. විශේෂයෙන් මේ ඔයගොල්ලෝ කෙලවල්ල මාළු හදනවා නම් අනිවාර්යයෙන්ම හොඳට ඇඹුල් ගතිය එන්න ඕනේ. මොකද මේ මාළු හොඳට අල්ල ගන්නවා මේ ඇඹුල් ගතිය. ඊළඟට අපි වතුර ටිකක් මේ විදිහට එකතු කරගන්න. මේක ලිප උඩ තියෙන මේ කරන්නේ මම මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. මේ සියල්ලම කලවම් කරලා ලුණු අවශ්‍ය විදිහට ඔයගොල්ලෝ එකතු කරන්න. මෙතන මේ ටිකටම හොඳ සුවඳක් එනවා මෙතන. මේකම කලවම් වෙනකොට මේක ඕන කෙනෙකුට හදන්න පුළුවන් හරිම ලේසි. ඒකට අවශ්‍ය නම් වතුර එකතු කරන්න පුළුවන් පහුවෙලා. දැනට අවශ්‍ය වෙන්නේ නැහැ. දැන් මම මේ කරන්නේ මේ ලිපේ තියාගන්න. ඉතින් මම මේක ලිපේ තියාගත්තා. තියාගෙන මේක මේ විදිහට මේ කලවම් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ නිතරම. මේක පොඩ්ඩක් තම්බ ගන්න. පොඩ්ඩක් තැම්බෙනකොට තමයි මම මාළු ටික එකතු කරන්නේ. ඉතින් මේක හොඳ ක්‍රමයක් මේක. මොකද එහෙම තිබුණාන් පස්සේ හිමීර තමයි ඒක තැම්බෙන්නත් ඕන. සමහරලාට ඔයගොල්ලෝ කැඩෙන මාළු වගේ තියෙනවා නම් මේ ක්‍රමයම හරි හොඳයි. නැත්නම් ඔයගොල්ලෝ සමහර මම දැකලා තියෙන මාළු ඔක්කොම දාලා හැමදේම දාලා ලිපේ තියෙනවා. ඒතකොට මේ ටික මේ අපේ මේ අවශ්‍ය දාපු කුරුබරු ටික තැම්බෙනකොට මාළු ටිකත් ඕනට වඩා තැම්බිලා කැඩෙන්න පුළුවන්. ඒක නිසා මේ විදිහට මේක බලන්න හොඳ පාටක තියෙන කළු පාට මේක ඊට පස්සේ මෙන්න මේ ගම්මිරිස් ටික දාන්නේ මම අවසානයේදී. ඒක මම කලින්ම දාන්නේ. මම මේක ටිකක් මේ තැම්බෙන්න අරිනවා. දැන් ඔයාලට පේන්නේ නැති විනාඩි 10ක් වගේ තියෙන මේක හොඳට දැන් නැටීගෙන එනවා. ඒ කියන්නේ නටනවා මේක බිබුල් දදා. එතකොට අපිට කරන්න තියෙන්නේ මේකට මාළු ටික මම එකතු කරනවා මේකට. මේ විදිහට. සියල්ලම එකතු කරලා ඊට පස්සේ මේක කලවම් කරලා මේ අඩු සාමාන්‍ය මේ තද ගින්දේ නෙවෙයි සාමාන්‍ය මීඩියම් එකට මේක හොඳට තැම්බෙනකන් තියන්න. මොකද මේ මාළු එක පොඩ ගොරක තියෙන නිසා මේක හොඳට හයියට තියෙනවා. ඒ වන්ට ඕන නම් වතුර ටිකක් තව එකතු කරන්න පුළුවන් මේ වගේදී මට. අවසානයේ තමයි මම ගම්මිරිස් ටික එකතු කරන්නේ. දැන් මේකට මදින තව අපිට වතුර ටිකක් දාගන්න පුළුවන්. සමහරට මේ මාළු වලත් වතුර ගතිය තියෙන නිසා ඒකත් උනන්න පුළුවන්. ඒ නිසා දැන් මේක මේ විදිහට දාලා අපිට තියෙන්නේ මේක වහලා තියන්න. ඉතින් මම මේ දැන් ටිකක් වෙලා තිබුණා මේක වහලා. දැන් බලන්න මේක හොඳට තැම්බිලා තියෙන්නේ. මේක හොඳට තැම්බිලා තියෙනවා. දැන් මම කරන්නේ මේකට මේ රස හොඳ තියෙනවා, දැවිලා ගතිය තියෙනවා. නමුත් මම දැන් තව පොඩ්ඩක් මේකට දැන් එකතු කරනවා ගම්මිරිස් ටික. ගම්මිරිස් ටික උනාම හොඳ සුවඳකුත් එනවා. ඊළඟට මේ තව දැවිලා ගතියත් හොඳට එනවා. ඉතින් මේකේ හොඳ සුවඳ එන්නේ මාළු එකේ මේ ගම්මිරිස් ටික අවසානයේදී එකතු කරන් පස්සේ. ඒ නිසා මට වැඩිපුර එකතු කරනවා. මේ විදිහට. කළා. තිබ්බා. විනාඩියක් විතර තියලා මම මේක බා ගන්නවා. මේක මතක තියාගන්න මේ මාළු පොඩි වලට කවදාවත් කෝන් ෆ්ලා දාලා පිටි වර්ග දාලා මේක ඝන කරන්න එපා. මේක සාමාන්‍යයෙන් ඒ තියෙන thickness එක තමයි තියෙන්න ඕන සහ ටිකක් දියාරු ගතිය තියෙන්න ඕන. මොකද මම දන්න සමහර අය මේකට වෙනත් දේවල් කරනවා. මේක හොඳ ගුණයක් තියෙනවා. තෙල් නැහැ. ඉතින් හරිම ලේසි මේක දවස් කිහිපයක් උනත් තියාගන්නත් පුළුවන්. මේ හොඳ ගුණයක් තියෙනවා. ඒක තමයි මේ කියන අපි ගොඩක් වෙලාවට කෑමේ සීමේදී අපිට අවශ්‍ය වෙන්නේ ගොඩක් වෙලාවට මේ ගුණය. ඒ ගුණයත් එක්ක මේක හොඳටම තියෙනවා. ඒක නිසා මම මේක රස බැලුවා. ඉතින් හරිම හොඳයි. හොඳ රසක් තියෙනවා. දැවිල්ලකුත් තියෙනවා. එම්බුල් රහත් හොඳට තියෙනවා. ඔයගලන්ට ඕන නම් ගොරක ප්‍රමාණය අඩු වැඩි කරගන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ තමයි මම අද හදාගත්ත මිරිස් මාළු එක. තාමත් හොඳට සුවඳට තියෙනවා. මේකෙදි ඔයගලන්ට සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි තියෙන්නේ මාළුවක් හදාගන්නදී.
මේකෙදි දැන් අපි 3-5 මේ කරකරද්දි පරිස්සමින් කරකර. ඒ කියන්නේ ඔයගොල්ලෝ කබලේ ගා ගන්න ඕන, කබලේ අපි බැද ගන්න ඕන. හේතුව වෙන්නේ මොකද ඕනට වඩා වුණත් ඒක පොඩි තිත්තරහක් එන්න පුළුවන්. ඒක ගැන පරිස්සම් වෙන්න ඕනේ අනිවාර්යයෙන්ම. මේ ඊළඟට මේ මාළුවක් හැදුවන් පස්සේ විශේෂයෙන් මාළු වර්ග ඒ වෙලාවට නෙමෙයි රස තියෙන්නේ. ටිකක් වෙලා ගියාම. ඒ කියන්නේ සමහරලාට ඊට පසුදා තමයි තවත් රස වෙන්නේ. ඉතින් ඒක තමයි මේ මාළු මස් ඉවිද්දි ඒ මොහොතට ඒ වෙලාව ගන්නට වඩා ඊට පහු වෙනකොට මොකද ඒකට හේතුව මේ තියෙන අපි දාපු සමුද්‍රාවේ සියල්ලම මස් වලට මාළුවට ඇතුල් වෙලා ඒ මස් හොඳට ඇබ්සෝබ් වුණාන් පස්සේ තමයි ඒ රස තියෙන්නේ. ඒක තමයි මේක ටිකක් වෙලා යන්න ඕන මේක රස හොඳටම බලන්න ඕන. නමුත් අපිට සාමාන්‍ය හොඳ රස ගතිය තියෙනවා. නමුත් ඊට පහු වෙනකොට තවත් රසය වැඩි වෙනවා. ඉතින් ඔන්නෝක තමයි මේ ඔය මාළු මස් හදද්දී තියෙන වෙනස. ඉතින් ඒක ගොඩක් අර අපිට අත්දැකලා තියෙනවා. ඒක පසුදාන තමයි ඉතාමත් වරස වෙන්නේ. ඒක ඔයාලට අත්දැකීම ඇති. ඉතින් ඔන්න අද වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ මේ වගේ නිවිසන මාළුවක් හදාගන්න විදිය මම ඔයාලට කියලා දුන්නා. ඊට කලින් අපි වීඩියෝ කීපයක් කරලා තියෙනවා මාළු වල එක එක විදිහට හදන විදිය. විශේෂයෙන් ඇඹුල් තියල් එක. ඉතින් මේක තවත් විදිහකට මේ ෆෝන් එකට පාවිච්චි කරන්න පුළුවන්. මොකද මේ ග්‍රේ ගතිය තියෙන නිසා. ඉතින් ඔයාලට මේ විදිහට හදන්න පුළුවන්. මම මුලින්ම කිව්වා හදිස්සියෙන් ඔයාලට ගොරක නැත්තම් ඔයාලට පුළුවන් මේකට තක්කාලි පාවිච්චි කරන්න හදා ගන්න පුළුවන්. ඔයාලට පොඩ්ඩක් තික් කරගන්න ඕන නම් ඊළඟට මේ තවත් තක්කාලි ටිකක් වැඩිපුර හොඳට බ්ලෙන්ඩ් කරලා දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයගොල්ලෝ ගෙන ගන්න ඇති කියලා. නැවතත් අලුත් වීඩියෝ එකක් හම්බෙන්න අදට ගිහින් ඉන්න ඔබට සුබ දවසක්. ආයුබෝවන්.